අයිබෝවන් ඕගොල්ලන් හැමෝටම අද මම ඕගොල්ලන්ට අරන් ආවා අපිට තියෙන සීමිත බඩු ප්‍රමාණයෙන් හදා ගන්න පුළුවන් රාත්‍රියේ ආහාර වේලා. ඕගොල්ලන්ට මේ දවස්වල බඩු සීමිත ප්‍රමාණයක් තියෙන නිසා අපිට අඩුම වියදමකින් අඩු බඩු ප්‍රමාණයක් එකතු කරලා මේ වගේ රාත්‍රී වේලා බබාලට වගේම පවුලේ හැමෝටම ගැලපෙන්න හදා ගන්න පුළුවන්. ඒ වගේම ලේසියෙන් හදා ගන්න පුළුවන්, ඉක්මනින්ම හදා ගන්න පුළුවන් නිසා ඕගොල්ලන්ට මේ කාලෙට ගොඩක්ම වටිනවා. ඉතින් ලොකු දෙයක් නැහැ. අපි බලමු කොහොමද හදන්නේ කියලා. මේ විදිහට බෝල් එකක් අරගෙන පාම් පිටි කප් දෙකක් එකතු කරනවා. ඕගොල්ලන් ගෙදර ඉන්න සාමාජික ගණනන අනුව පාම් පිටි ගන්න ප්‍රමාණය අඩු වැඩි කරගන්න. ඊට පස්සේ මේකට රස අනුව ලුණු, ඊට පස්සේ කහ එකතු කරනවා. මේ දෙක විතරයි එකතු කරන්නේ. ඕගොල්ලන්ට පොල් තියනවා නම් පොල් කිරි ගන්න පුළුවන්. නැවුම් කිරි තියනවා නම් නැවුම් කිරි ගන්න පුළුවන්. එහෙමත් නැත්නම් වතුර එකතු කරලා හදා ගන්නත් පුළුවන්. ඕගොල්ලන්ට තියෙන දෙයක් ඒ තුනෙන් අරගෙන මේ මිශ්‍රණය හදා ගන්න පුළුවන්. මේ විදිහට අපි සාමාන්‍ය පෑන් කේක් එකක් හදනවා වගේ මිශ්‍රණය හදාගන්න මෙන්න මේ වගේ ප්‍රමාණයට එනකන්. ඊට පස්සේ මේ තියෙන්නේ මම කරි එක හදාගෙන ඕගොල්ලන්ට පුළුවන් අවශ්‍ය විදිහට කරි එක හදාගන්න ඕගොල්ලන්ගේ රස අනුව. ඊට පස්සේ මේ වගේ පෑන් එකකට තෙල් ටිකක් ගාලා චුට්ටක් රත් වෙන තියන ගොඩක්ම රත් වෙන්න දෙන්නේ නැතුව සාමාන්‍ය ගානට රත් වුණාට පස්සේ අපි අර හදාගත්ත මිශ්‍රණයෙන් දාලා මේ වගේ ටිකක් ලොකුවට පෑන් කේක් එක වගේ ටිකක් ලොකුවට හදා ගන්නවා. ඊට පස්සේ මේ තියෙන්නේ අපි හදාගත්ත එක. මේක අපි හදා ගන්නකොට ගොඩක් පුච්චන්නේ දෙපැත්ත මේ ප්‍රමාණයට ගන්න ඕනේ. ඊට පස්සේ අපි හදාගත්ත කරි එකෙන් මැදට තියලා හතර පැත්ත නමා ගන්න ඕනේ. ටිකක් ලොකුවට හිටින්න, පොඩිවට නෙමෙයි. මේ වගේ ටිකක් ලොකුවට අපි අර හදාගත්ත පාන් පිටි මිශ්‍රණයෙන් ගාන්න මේ වටේට. මොකද එතකොට ගැලවෙන්නේ නැහැ. අනිත් එක තමයි ඔයගොල්ලන් කරි එක හදනකොට ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ගේ රස අනුව මස් මාළු එකතු කරනවා නම් එහෙම, නැත්නම් අල එකතු කරලා, එහෙම නැත්නම් අලත් නැතිනම් ඔයගොල්ලන්ට පුළුවන් කොස් දෙල් වගේ ඒ වගේ දෙයක් එකතු කරලා මඤ්ඤොක් කලයක් අරගෙන තම්බලා පොඩි කරලා ඒ වගේ ටෙම්පරාදු කරලා ගෙදර තියෙන එළවලු ටිකක් එකතු කරලා පලා ටිකක් එකතු කරලා ඔයගොල්ලන්ට ඕනම විදිහකට කරි එක ඔයගොල්ලන්ගේ රසට හදා ගන්න. ඊට පස්සේ මේ වගේ දෙපැත්ත පුරුස්සගෙන මේ තියෙන්නේ අපි හදාගත්ත රොටි එක. මේක හරිම ලේසියෙන් ඔයාලට හදන්න පුළුවන්. ඔයගොල්ලන් දැක්කා සාමාන්‍ය රොටි එකක් හදනකොට අපි තෙල් එකේ තියලා තියන්න ඕනේ. එහෙම නැත්නම් තෙල් ගාලා අනලා ටිකක් වෙලා තියන්න ඕනේ. ඉතින් මේක එහෙම නැහැ. අපිට හිතුන ගමන් ක්ෂණිකව හදා ගන්න පුළුවන්. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් හදලා බලන්න. රාත්‍රී වේලකට වඩාත්ම සුදුසුයි. ඉතින් පොඩි බබාලටත් අපිට මේකේ මිශ්‍රණය වෙනස් කරලා ඒකට ඕගොල්ලන්ට තියෙනවා නම් චීස් ටිකක් උඩින් දාලා හදලා දෙන්න පුළුවන්. තවත් රසයි. ඕගොල්ලන්ට තියෙන විදිහට තියෙන දේවල් එකතු කරලා මිශ්‍රණය හදන්න. බබාලටත් ඒ වගේම හදන්න. එහෙනම් ආයෙමත් දවසක එන්න. ඕගොල්ලන් හැමෝටම සුබ දවසක්.